ඉතින් what's up? අද ප්ලේ කරන්නේ Hunt Pokemon 3D. කට්ටිය ඉතින් දැන් මං ඉන්නේ පාළු ඉඩමක. පාළු කිව්වට පාළුයි පාළුයි බං. පාළුයි තමයි. පාළු ඉඩමක පොල් ගස් එහෙමත් තියෙනවා. මොනාද? ගස් තියෙනවා. කොල්ලන් නෑ, පාළු ඉඩමක්. මට ආරංචි විදිහට නම් මේක ඉන්නවා බං. මේ ඉඩමට අරක් ගත්ත නිකන් අద్භූත ආත්මයක් වගේ එකක්. ආ පැටියෝ. දැක්කනේ කට්ටිය. ඉතින් ඔන්න ඕක අම්මට සිරිමු යන්නෙත් නෑ බං. ඔන්න ඕක තමයි මේ ඉඩමේ ඉන්න අద్භූත ඉඩමේ සැරිසරන ආත්මය. වැරදුනා වගේ නෑ නෑ, ඉඩමේ සැරිසරන අద్භූත ආත්මය. ගයිස් ඔන්න ඕකගෙන් බේරිලා අපිට පොත්ද මොනවද දන්නේ නෑ බං. පොත් වගේ ඒවා හයක් හොයාගන්න තියෙනවා. අන්න ගයිස් එකක් තියෙනවා. එක ගමු. පළවෙනි එක ගත්තා. පඳුරු එහෙමත් තියෙනවා බං මේ ඉඩමේ. පඳුරු තියෙනවා. යකා ඉන්නවද? යකා නෙවෙයි, අద్භූත ආත්මය. අద్භූත ආත්මය ඉන්නවද? නෑනේ. අద్භූත ආත්මය නෑ. අම්මට සිරි ඉන්නවා අద్භූත ආත්මය. උඹට බය නෑ යකෝ. මම තමයි වැම්පයර් කිං. වැම්පයර් කිං කිව්වම උඹලා දන්නවනේ වැඩ්ඩෙක් තමයි කියලා. ගයිස් පොල් ගස් තියෙනවා. මේකේ වැටකුත් ගහලා බං. දැන් මේකේ වැටක් ගැහුවා කියලා මං බය වෙන්න ඕනද? වැටත් ගලවගෙන යකෝ පොත් හය හොයන්නේ. දැනට එකක් වෙලා තියෙන, තව පහයි ඕන. දාර ගහක් තියෙනවා අතන. රූස්ස ගහක්. රූස්ස ගහක් තියෙනවා. රූස්ස ගහට එහා පැත්තේ පොඩි පොඩි ගසුත් තියෙනවා. මොනවාද පොතක් තියෙනවද? පොඩි ගස් වැඩක් නෑ මට පොතක් තමයි අම්මට සිරි. ඔයා නෙවෙයි පොතක් ඕන මට. බය කරන්න එපා. පරාක්‍රම බාහුව ගැම්ම අරන් ඉන්නේ. යකා ඉන්නවද? යකා නෙමෙයි අద్භූත ආත්ම. ඒක මතක් වෙන්නේ නෑ බං. අන්න පොතක්. දුරට දැක්කේ ගයිස් ඔය පොත මං. අරහෙන් එද්දි දැක්කේ බං ඔය පොත. අඩේ අප්පා මට තව පොඩ්ඩෙන් දෙයක් කියන්න මතක වෙනවා. මේ වීඩියෝ එක බලන අයත් මගේ channel එක subscribe කරලා නැද්ද? මොකද්ද කරන්නේ? ඕක subscribe කරලා bell icon එකත් ඕල් දාගන්න. වීඩියෝ එකට like එකක් දාන්න. අඩෝ බං මේ මූ මුකුත් කියන්න දෙන්නේ නෑනේ බං. ඕක ඊළඟ පාර ගහනවා මේ පොල් ගස් දෙක මැද ඈ. එක්කනේ පොල් ගස් දෙකක් තියෙනවා. ඔය දෙක මැද ගහන්නේ. ඊළඟට ඔය යකාව. අය වරෙන්කො මූණට. එක්ක ඕනේ නෑ නේ ගයිස්. එහෙම කරන්න ඕනේ නෑ. යකත් පවුනේ. පොත් තියනවාද? පොත්. තව පොත් අපිට තුනක් ඕන. තුනල්ලු. වැරදුනා. තුනක් නෙමෙයි හතරක් ඕන. පොඩ්ඩක් දන්නේ නැද්ද ඉතින්? එහෙම තමයි. අම්මට සිර් යකා ඉන්නවා යකා. මූ විශාල කරදරයක් වුණා ඒ පාර නම් ගයිස්. යකාට කරන්ට හිතන දේ ඔයාලා පල්ලෙන් කමෙන්ට් එකක් දාගෙන යන්න. වැට තියෙනවා. කවුද බං මේ තඩි ඉඩම පාළු ඉඩම මෙච්චර සුපිරි වැටක් ගහපු එකා? කමක් නෑ. උගේ හැකියාව තමයි. ලස්සන වැටක්. පොත් තියෙනවද? පොත් නෑ, පොත් නෑ. අයියෝ කොයි බං මේ වත්තේ පොත්? කවුද බං මේ වත්තක පොත් දාලා යන එකා? පොත් ගහන්න එපා අල්ලගෙන අම්මට සිරි යකා. අඩෝ යකා. පලයන් යකෝ. අන්න පොතක් තියෙනවා. පොතක් තියෙනවා අම්මට සිරි. පොතක් තිබ්බා. මොකද්ද බං ඒ පොතේ ලියලා තියෙන්නේ පොඩි එකෙක් ගැහුවා වගේ නේ. මොනා හරි කමක් නෑ. පොත් හය හොයාගෙන යන්න ඕන විදිහට. ගෙදර ගිහිල්ලා දොයිය ගන්න ඕන. රෑනේ යකෝ ඇවිල්ලා තියෙන්නේ. පොඩ්ඩක් තේරුම් ගනින්න. පොත් තියෙනවා. අම්මට සිරි. පොත් ඕන අපිට ඔයාව නෙමෙයි. පොත් තියෙනවද? කොහෙද පොත්? පොතක් තියෙනවා. පොතක්, පොතක්. ඔයාලා වීඩියෝ එකට ලයික් එකක් දැම්මනේ. ලයික් එකක් දැම්මම නම් යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. ෂෙයා කරලා ඉවර වෙලා මොකද්ද කර අම්මට සිරි අම්මට සිරියකෝ යකයි පොතයි දෙකම තියෙනවා. පොත අම්මට සිරි යකා ඉන්නවා යකා ඉන්නවා. හරි යකා ගියා පොත ගමු. ෂෙයා කරලා ඉවර වෙලා මොකද්ද මං නැවැත්තුවා. ෂෙයා කරලා ඉවර වෙලා කමෙන්ට් එකක් කමෙන්ට් සෙක්ෂන් එක පිරෙන්නම කමෙන්ට් දාන්න. අන්න එහෙමයි කොල්ලෝ කෙල්ලෝ ටික ඔක්කොම. යකා බං මේ යකා විශාල කරදරයක් වුණා ඒ පාර නම්. යකා දාලා නෑ මට. තව එක පොතයි ඕන. ඒ පොතත් හොයාගෙන මයි යනවා යන්ට. දෙයිය ගන්න තියෙන. යකා නම් කියයි. ඔය යකා අම්මෝ යකා. යකා ඉන්නවද? ජෝතේ මගේ ඉන්නේ. අයියෝ යකා. පලයන් යකා. පලයන් යකෝ. පොත් නෑනේ. පොත් පොත්. කොයි පොත්?. කවුද බං මේ? අන්න පොතක් තිබ්බා. අන්තිම පොත. විනාඩි 4යි තප්පර 53කින් මැච් එකම ඉවර කරා ගයිස්. කොහොමද ඒක? අන්න එහෙමයි අපි ගේමක් ගැහුවොත්. මේ ගේම් එකේ ඩවුන්ලෝඩ් ලින්ක් එක මං පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. ඔයාලා ඩවුන්ලෝඩ් කරගෙන ගහලා බලන්න පට්ට ගේම් එකක්. එහෙනම් අදට වැඩේ ඉවරයි. අපි ගියා.